සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම PXR YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ වගේ white shirt එකක් මේ වගේ තවත් කලයකට මාරු කරගන්න කියලා. හොඳයි මුලින්ම අපි hue saturation adjustment layer එකක් හදාගමු. මේ විදිහට hue saturation adjustment layer එකක් හදාගන්න. ඊට පස්සේ මේ slide වෙනස් කරලා බලන්න ඔයාලට පේනවා white color එක වෙනස් කරන්න බෑ. හොඳයි ඒ හින්දා මම මේ hue saturation layer එක delete කරනවා. ඊළඟට කරන්න ඕනේ ඔයාලා කැමති selection tool එකකින් මේ white color shirt එක select කරගන්න. මම කලින්ම selection එකක් දාගත්තා. මම මේක දාගන්න channel palette එකට යනවා. මේ විදිහට මම selection එක දාගන්නවා. ඊළඟට කරන්න තියෙන්නේ මේ විදිහට solid color adjustment layer එකක් හදාගන්න එක. මේකෙදි මම මුලින්ම light color එකක් තෝරගන්නවා. මේ වගේ light color එකක් තෝරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ වගේ blending mode එක multiply කියන එක select කරගන්න එක. එතකොට ඔයාලට පේනවා මේ විදිහට පාට වෙනස් වුණා. ඊට පස්සේ කරන්න තියෙන්නේ curves adjustment layer එකක් හදාගන්න එක. හොඳයි ඊළඟට අපිට මේ mask එක හැම adjustment layer එකකටම දාගන්න ඕනේ. ඒ හින්දා මම මේ දෙක group එකක් විදිහට හදාගන්න control G press කරලා හොඳයි ඊට පස්සේ මේ විදිහට mask එක group එකට add කරනවා. හොඳයි ඊට පස්සේ අපි මේ adjustment layer වෙනස් කරනකොට ඒක මේ shirt එකට විතරයි වැටෙන්නේ. හොඳයි ඊට පස්සේ මම මේ curves adjustment layer එකට ගිහිල්ලා මේ විදිහට hand tool එක select කරලා darkness එකයි brightness එකයි මේ විදිහට හදාගන්නවා. හොඳයි ඒ විදිහ මට හොඳයි. ඊළඟට අපි බලමු කොහොමද dark color එකකට මේක apply කරන්න කියලා. මුලින්ම මම මේ solid color layer එක delete කරගන්නවා. හොඳයි මේ විදිහට solid color layer එකක් හදාගන්න. මේකෙදි මම black තෝරගන්න යන්නේ. ඔයාලා pure black තෝරගන්නවා. මොකද ලෝකේ කිසිම දෙයක් pure black වලින් නැහැ. ඒ නිසා මේ වගේ color එකක් තෝරගන්න. ඊට පස්සේ මේ layer එක curves adjustment layer එකට පල්ලෙහින් දාන්න. ඊට පස්සේ මේකේ blending mode එක multiply විදිහට තෝරන්න. හොඳයි. ඔයාලට පේනවා මේකේ කිසිම highlight ගතියක් නැහැ. ඒ නිසා අපි නැවත curves adjustment layer එකක් හදමු. මේ විදිහට curves adjustment layer එකක් හදන්න. ඊට පස්සේ මේ layer එක කලින් හදපු curves layer එකට උඩින් දාන්න. ඊට පස්සේ මේ විදිහට මැදින් point එකක් තියලා මේ විදිහට highlight ඔයාලට කැමති ප්‍රමාණයකට වැඩි කරගන්න. හොඳයි ඊළඟට කරන්න තියෙන්නේ මේ layer එකේ දකුණු පැත්තේ කෙළවරට ගිහින් මේ විදිහට double click කරන්න. එතකොට ඔයාලට blending option dialog box එක එනවා. මේකේදී ඔයාලට කරන්න තියෙන්නේ මේකේදී ඔයාලා මේ underline layer එක දකුණු පැත්තට අරන් යන්න. එතකොට ඔයාලට පේනවා highlights මතුවෙනවා. හොඳයි මේක ගොඩක් harsh. ඒ හින්දා මම මේක smooth කරගන්න alt එක press කරගෙන මේ click කරන්න. ඊට පස්සේ පේනවා මේක අපිට smooth වෙනස් කරගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ ඕකේ කරන්න. හොඳයි මේ විදිහට ඔයාලට පුළුවන් ඕනේ dark color එකකුත් තෝරගන්න. මේ විදිහට ඔයාලට කැමති dark color එකක් තෝරගන්න පුළුවන්. හොඳයි මම හිතනවා ඔයාලද කොහොමද මේ විදිහට white object එකක් ඕනෑම color එකක වෙනස් කරන්න කොහොමද කියලා ඉගෙන ගත්තා කියලා. ඉතින් මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න. අමතක නොකර පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන පුංචි bell button එක click කරොත් විතරයි ඔයාලට අපේ අලුත්ම වීඩියෝ එකක් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.
හොඳයි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. මම කසුන් චාමර මෙන්ඩිස්.